හරි අද සෙට් එකද බ්ලැක් එක ෆැමිලි යාළුවෝ සෙට් එකම එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකකට ඉතින් මම රුවා ඉතින් අද අපි කරන්න යන්නේ එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකක්. ඉතින් අද කරන එක්ස්පෙරිමන්ට් වීඩියෝ එක තමයි කිසිම ගින්දරක් පාවිච්චි කරන්නේ නැතුව ඒ කියන්නේ ගිනි පෙට්ටියක්, ලයිටරයක්, ගෑස් ටෝච් එකක් මේ කිසි දෙයක් පාවිච්චි කරන්නේ නැතුව කොහොමද අපි ගින්දර හදාගන්නේ කියලා පෙන්වන්නයි හදන්නේ. ඉතින් තාමත් ද බ්ලැක් එක සමග සෙට්ලා නැති යාළුවෝ සෙට් එන්න subscribe කරලා ද බ්ලැක් එක සමග ඉතින් අපි බලමු කොහොමද අපි මේක කරන්න කියලා. අපිට ඒකට ඕන වෙනවා ග්ලිසරින් මේ වගේ බොටල් එකක්, ඒ වගේම පොටෑසියම් පර්මැග්නේට් මේ වගේ චූටි බොටල් එකක්, මේ දෙකම ගන්න තියෙනවා ෆාමසියේ. ඉතින් තව මේ වගේ ග්ලාස් එකක් ඕනේ. මම මේ ග්ලාස් එකෙන් ඇතුලේ තමයි ගින්දර පත්තු කරලා පෙන්වන්න හදන්නේ. මොකද මේ හුලඟත් එක්ක ඇත්තටම මේ වගේ ග්ලාස් එකක් තියෙන එක හොඳයි කියලා හිතුණා මට. නැත්තම් බීම උනත් කර හැකි. ඉතින් පොඩි ලස්සනකුත් තියෙයි එතකොට ග්ලාස් එක ඇතුලේ නිසා. ඉතින් අපි මුලින්ම පොටෑසියම් පර්මැග්නේට් ටික මෙන්න මේ ග්ලාස් එකට දාගමු. ඉතින් පොටෑසියම් පර්මැග්නේට් කියන්නේ ඇත්තටම අධික ලෙස ඔක්සිකරණය වෙන දෙයක්. ඉතින් මුලින්ම මේක අපි මෙන්න මෙහෙම දාගමු. හරි මෙන්න මෙහෙම දාගමු පොටෑසියම් පර්මැග්නේට් ටික ග්ලාස් එකට. ඊට පස්සේ ග්ලිසරින් බිංදු 2-3ක් මේකට දාගන්නවා. මෙන්න මෙහෙම. හරි යාළුවනේ පේනවා ඇති ඇත්තටම ගින්දර මතු වුණා, ගින්දර හැදුණා. ගින්දර හැත්ති වෙන්න ඉස්සෙල්ලා කාබන් ඩයොක්සයිඩ් වායුව උඩට ගියා දකින්නත් ඇති. ඉතින් පොටෑසියම් පර්මැග්නේට් සහ ග්ලිසරින් ප්‍රතික්‍රියා කළා තමයි මේ ගින්දර ඇති වුණේ. ඉතින් මේවා ගෙදරදී අත්‍තර මත් හදා බලන්න යන්න එපා. මොකද භයානකයි. එලි මහනක වගේ කරනවා නම් පුල්ම සේෆ්ටි අතුව කරන්න ඕනේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම තාමත් ද බ්ලැක් එක සමග සෙට්ලා නැති යාළුවෝ subscribe කරලා සෙට් වෙන්න ද බ්ලැක් එක සමග. නැවතත් මෙවැනි සුපිරි එක්සලන්ට් වීඩියෝ එකකින් හමුවෙමු. ගිහින් එන්නම්. bye.